ඔන්න මං අද හදන්න යන්නේ සෙල්ලම් කේක් එකක්. මුලින්ම කියන්න ඕන මේක ගේම් එකක්. මේ ගේම් එක Play Store එකේ I Bakery Empire කියලා තියෙනවා. ඔයාලත් අරගෙන ප්ලේ කරලා බලන්න. හරි. දැන් අපි කේක් එක හදලා බලමු. ඔන්න මුලින්ම අපිට චොක්ලට් ටිකක් මෙල්ට් කරගන්න තියෙනවා. ඒ ටික අපි මෙල්ට් කරගන්න යන්නේ. මෙල්ට් කරගන්නපු චොක්ලට් ටික අපි වෙනම බෝල් එකකට එකතු කරගන්න ඕන. හරි. දැන් ඒකතු කරමු පැත්තකින් තියලා ඔන්න දැන් අපිට බිත්තර දෙකක් තියෙනවා. බිත්තර දෙක කඩාගෙන බෝල් එකට දාගන්න යන්නේ. හරි. කඩාගන්නපු බිත්තර එකට අපි පිටි ටිකක් හලා ගන්න ඕනේ. ඒක තමයි දැන් අපි මේ කරන්නේ. හලාගත්ත පිටි ටිකට අපි දැන් අර මෙල්ට් කරගන්නපු චොක්ලට් එක එකතු කරගන්න ඕන. හරි. එකතු කරගෙන මෙතනදී අපිට විස්ක් දෙකක් දීලා තියෙනවා. මේකෙන් කැමති විස්ක් එකක් තෝරගෙන අපිට මේක විස්ක් කරගන්න පුළුවන් හොඳට මික්ස් වෙන්න. හරි. මික්ස් කරගෙන අපි බැටර් එක දැන් අපි කේක් ට්‍රේ එකට දාගන්න යන්නේ. අවන් එකට දාලා පුච්ච ගන්න. ඔන්න ඔය විදිහට කේක් ට්‍රේ එකට දාලා අවන් එක ඇරලා අවන් එකට දාලා දැන් ඔන්න අවන් එක ඔන් කරගන්නයි තියෙන්නේ. මේ විදිහට ඔන් කරාම ඔන්න බලන්නකෝ විනාඩි 5යි යන්නේ මේ කේක් එක හැදෙන්න. විනාඩි 5ක් ගියෙත් නෑ, දැක්ක නේද මේ කේක් එක හැදුනා. හරි, දැන් අපි මේක එළියට ගමු. එළියට අරගෙන අපි මේක කැමති ආකාරයට සරස ගන්න ඕන. අපිට මෙතන මුලින් ඔයාලා දැක්ක නේද? කස්ටමර් කෙනෙක් ආවා. ඒ කස්ටමර් ඉල්ලුවේ ඔන්න එතන පේන වගේ කේක් එකක් විතරයි. මේ කස්ටමර් අයිසිං හැඩ වැඩ එහෙම ඉල්ලුවා නම් අපිට අර සයිඩ් එකෙන් පේන බාර් එකේ තියෙන දේවල් අරගෙන මේක හැඩ වැඩ කරලා අයිසිං දාලා හදාගන්න පුළුවන්. එහෙම ඉල්ලුවේ නැති නිසා එහෙම ඕනි වෙන්නේ නෑ. මේ ගැන තවත් විස්තර අරගෙන හම්බ වෙනකන් අදට මම සමුගන්නවා. එහෙනම් මාව ලයික් කරලා, ෆලෝ කරලා, සබ්ස්ක්‍රයිබ් කරලා, කමෙන්ට් කරලා මගේ චැනල් එකත් එක්ක එකතු වෙන්න. ගිහින් එන්නම්.